ඩිප්‍රෙෂන්. ඕකේ කෙලවර සමහර විට තමන්ගේ ජීවිතේ නැති කරගෙන වෙන්න පුළුවන් අපේ මරණය, සියදිවි නසා ගැනීම. එතකොට දරුවන්ගේ ඒ වගේ ඩිප්‍රෙෂන් වල මූලික ලක්ෂණත් තියෙනවා නේද? අර කොණ්ඩේ යනවා, ඇස් යට කළු වෙනවා, කෙට්ටු වෙනවා, කණ්ඩ බෑ, කල්පනා කරනවා, නින්ද යන්නේ නෑ. දැන් බලන්න ඕනේ මොකක්ද මේකට හේතුව? ඩිප්‍රෙෂන් වලට ලොකු හේතුවක් තමයි බලාපොරොත්තුව කියන එක. බලාපොරොත්තු වෙලා ඉන්න දේ නැති වෙච්ච ගමන් මොකද වෙන්නේ? මම දැන් මේක තුරුණු සිත හින්දා තරුණ සිත්වල තියෙන ප්‍රශ්නයක් කතා කරන්න. ඔය ලොකු ඩිප්‍රෙෂන් තත්ත්වයක් ඇති වෙනවනේ ඔය අර බලාපොරොත්තු වෙන ප්‍රේමය නොලැබුණහම. මේවා තියෙනවනේ මේ සමාජය ඕන තරම්..